මොනවා හරි ප්‍රශ්නයකින් තමන් විඳවනවා නම් ඊළඟට තියෙන එකම විසඳුම අත්හරින එක. ඒ නිසා පිච්චි පිච්චි ඉන්න එපා. ඒ වෙලාවට ජීවත් වෙන්න. කල්පනා කරලා නිකන් පිස්සු ගොඩක් බවට පත් වෙන්න එපා. මුළු ජීවිත කාලෙම මානසික පෙති පිපි ඉන්න කල්පනා කරන්න එපා. ඒ වෙලාවට අත්හරින්න පුරුදු වෙන්න. මේ මුළු ජීවිතේම මානසික බෙහෙත් දීලා සුව කරන්න බැරි පිස්සු සනීප කරනවා. අත්හරිනවා කියන එක පුරුදු වෙච්ච ගමන්. අත්හැරලා දානවා. වගකීම් ඉෂ්ට කරනවා. කවදාවත් වගකීම් යුතුකම් අත්හරින්න එපා. ප්‍රශ්න අත්හරින්න. දුක් වෙන්න එපා. ඔයාලම සංසාරේ අරගෙන ආපු දේවල්, ඔයාලම සංසාරේ කරපු දේවල් ඔය. ඒකයි කියන්නේ දැන් වගකීම් තියෙද්දි මේ සිගරට් එක ගහගෙන බීගෙන බේබද්දෙක් වෙලා ඉන්න එපා කියන්නේ ඒකයි. ඇයි තමන්ගෙන් යැපෙන්න ගොඩාක් අය ඉඳිද්දි මෙහි සල්ලි නාස්ති කරන්න එපා කියන්නේ ඒකයි. තමන්ගෙන් යැපෙන්න ගොඩාක් අය ඉද්දින් වෙන ගෑනුන්ට අතේ තියෙන එක පූජා කරන්න එපා කියන්නේ ඒකයි. මෙහි තමන් වෙනුවෙන් යැපෙන්න දුක් විඳින පිරිසක් ඉඳිද්දි නිකන් මේ වීඩියෝ කෝල් අරන් එක එකත් එක්ක නිකන් මේ බයිට් වෙලා අවසානයේ තමන් ගණිකාවක් වෙන්න එපා කියන්නේ ඒකයි. ඇයි අරේ කට්ටියක් ඉන්නවා බලාගෙන එක්කෙනෙක්ගේ පඩියෙන් යැපෙන්නේ. ඔය පවුලක් නඩත්තු කරලා ඔය මිනිසුන්ගේ එදා වේලවත් හිත සනසවා ගන්න බැරි වුණත් කන බොන ටික හරි දීලා ඔය මිනිස්සු ටික දවසක් හරි දුර්ලභ මනුස්ස ජීවිතේ ජීවත් කරවීමේ පින ඔයාලට එනවා. සමහර ගෙවල් වල අම්මලාගේ බබලත් පින් දිදී ඉන්නේ. අපේ මනුස්සයා මේකේ ඉඳලා මේ ඔක්කොම ටික කරන්නේ. අනේ හම්බෙන එක ඉතුරු කරගෙන ඒකෙන් කඨිනටත් දෙනවා. බෝධි පූජාත් තියෙනවා. එහෙම පවුලුත් ඉන්නවා. පින් දිදි දෙවියෙක් වගේ සලකන්නේ. අපේ කොල්ල හම්බ කරන එක නෙමෙයි කියලා. එහෙම පවුලුත් තියෙනවා. ඒ නිසා පුතාලා උඹලට ජීවිතේ ඉතින් මේ කර්මානුරූප ලැබිච්ච දේට මුහුණ දීපල්ලා. හැබැයි ආයෙත් විඳවන්න කර්ම සකස් කරගන්න එපා. ඒ අවුට් යන පොයින්ට් එකක් තමයි මම කිව්වේ හිතලා. ඒ කියන්නේ අර ප්‍රශ්න වැඩි වෙනකොට එක්කෝ මෙහින් සිගරට් එක ගහන්න පටන් ගන්නවා, බොන්න පටන් ගන්නවා. එතකොට තමන්ගෙන් යැපෙන්න ගොඩාක් අය ඉඳිද්දින් දුක් විඳින පිරිසක් ඉඳිද්දින් තමන් මෙහෙ නාස්ති කරනවා කියන්නේ උඹලට ආයෙත් හම්බ වෙන ඔය වගේ පවුල. අරහෙන් අර වගේ පිරිසක් දුක් විඳිද්දි මෙහෙ වෙන එකෙක් ෆෝන් එකෙන් සෙට් කරගත්ත ගමන් ආයෙ හම්බ වෙනවා ඔය වගේ පවුලක්. බුදුරජාණන් වහන්සේ වදාළ අත්ථි සුඛේ විඳින්න කියලා. ඒ කියන්නේ තියෙනවා කියන සැපය මිනිස්සු විඳින්නේ නෑ. නෝනා කෙනෙක් ඉන්නවා වෙන බවලත්තු දැකලා ෂි අපේ නෝනා නෑනේ ඔහොම කියලා අර වෙන නෝනා කෙනෙක් ගැන හිතනවා, තමන්ගේ නෝනා ගැන සතුටු නෑ. වෙන ගෙදරක ගිහිල්ලා කෑම කන්න හම්බ වෙනවා, රසට තියෙනවා. අපේ ගෑණිට උයන්න බෑනේ මෙහෙම කියලා අර වෙන කෑමක් කනවා මේ ගැන හිතලා තමන්ගේ නෝනා උයන එකට අපේ කි කොහොම හරි බත් ටිකක් හරි තම්බලා දෙනවනේ කියලා සතුටු වෙන්න බෑ. ඔයාලා දන්නේ නැති වුණාට නෝනට කන්න බොන්න දුන්නේ නැත්තම්, නෝනව ධනයෙන් සතුටු කළේ නැත්තම්, ඒ කියන්නේ වහලියක් විදියට නම් තියාගෙන ඉන්න එක ලොකු පව්කාරකමක් වෙනවා. ඒ කියන්නේ ඔයාලා හිතන්නකෝ කෙල්ලෙක් අවුරුදු 16ක් 17ක් 18ක් 20ක් 20 ගානක් කෙල්ල අම්මලාව පරිස්සම් කරගෙන ඉඳලා ඒ කෙල්ලට කන්න බොන්න දීලා හොඳට හදලා ඒ කෙල්ල ඔයාලට දෙනවා කසාද බැඳලා. ඊට පස්සේ අර අනුන් විසින් හදපු ශරීරයක් තමයි ඔයාලා පවුල් ජීවිතයක් ගත කරන්නේ. කසාද බැඳපු නැති කෙනෙක් තමන්ගේ හිතේ තියෙන ආසාවල් ඉෂ්ට කරගන්න කාන්තාවක් හොයාගෙන යනවා නම් එයාට ධනෙ දීලා යන්නේ. ඒ කාලේ තිබ්බ නගර සෝබනියන් ළඟට ධනෙ දීලා යන්නේ එක රැයක් ගත කරන්න කහවණු 100,000 ගෙවන්න ඕන. නමුත් තමන්ගේ කසාද බඳිනවා. බැඳලා තමන්ගේ නෝනා එක්ක එයා හැමදාම පවුල් කනවා. පවුල් කාලා ඒකිට හරියට කණ්ඩවත් දෙන්නේ නැත්තම්, ඒක හිත සතුටු වෙන විදිහට අඳින්න පළඳින්න දෙන්නේ නැත්තම්, චේන් එකක් මොද්දක් කරාඹුවක්වත් ඒකිට ගෙනත් දීලා නැත්තම් ඒක පව් සිද්ධ වෙනවා. පව් සිද්ධ වෙනවා. මේ කසාද බඳිනවා කියන එක සුළු ජීවිතයක් නෙමෙයි. ඒකිටත් හරියට කන්න බොන්න අඳින්න දීලත් නැතුව ඒක ආසේ මෙහෙ ඇවිල්ලා වෙන එකෙක් එක්ක මැසේජ් කරපන්, තවත් පව්. පොලි.